සුබ දවසක් කියලා ඔයාලා වදත් සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ මේ වගේ රසවත් ලස්සනට කොහොමද ගෙදරදීම චොකලට් කේක් එකක් හදාගන්නේ කියලා. ඉතින් මම අද ඔයාලට කියලා දෙනවා හරිම විදිහට ඉතාමත් ලේසියෙන් කොහොමද චොකලට් කේක් එකක් හදාගන්නේ කියලා. ඉතින් අපි වීඩියෝ එක පැත්තට ගිහිල්ලා බලමු අපේ මේ රසවත් චොකලට් කේක් එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් අපිට මේ සඳහා අවශ්‍ය වෙනවා කේක් පිටි ග්‍රෑම් 200ක්, කුඩු කරගත් සීනි ග්‍රෑම් 250ක්, කොකෝ පවුඩර් 50ක්, බටර් ග්‍රෑම් 250ක්, බිත්තර 5ක්. මෙතන මම අරන් තියෙන්නේ මට අද හම්බෙච්ච බිත්තර පොඩි ඒවා නිසා. කියන්නේ අපි බිත්තර ගන්න ඕන. බිත්තර වල බර ග්‍රෑම් 250 වෙන විදිහට තමයි ගන්න. ඔයාලා ගන්න බිත්තර සාමාන්‍ය ප්‍රමාණය එහෙම නැත්නම් ඊටත් වඩා ටිකක් ලොකු ඒවා නම් බිත්තර 4ක් ඇති. වැන්ද තේ හැඳක්, බේකින් සෝඩා තේ හැඳි භාගයක්, बेकिंग पाउडर ते हैं देखा हमारा किरकोप काला. ඉතින් අපි කේක් එක හදන්න ගන්නකොට මුලින් අපි කරන්න ඕන අපේ oven එක සෙල්සියස් අංශක 160ට විනාඩි 10ක් ප්‍රීහීට් වෙන්න දාන්න ඕන. ඉතින් ඊට පස්සේ තමයි අපි අපේ කේක් එක ඒ අතරතුරේ හදන්න පටන් ගන්න ඕන. ඉතින් මම මුලින්ම කරන්නේ අපේ මේ පාන් පිටි ටිකට කොකෝ පවුඩර් ටික, බේකින් පවුඩර්, बेकिंग सोडा මේවා දාලා අපි මේක හොඳින් කවලම් කරගන්න ඕන. දැන් අපි මේ මිශ්‍රණය පැත්තකින් තියාගමු. ඊළඟට අපි අපේ බටර් ටික අරගෙන මේ වගේ බෝල් එකකට දා ගන්න ඕන. ඊපස්සේ අපි මේක ක්‍රීම් පාටක් වෙනකම් අපි මේක බීට් කරගන්න ඕන. ඉතින් ඔයාලා මෙහෙම බීට් කරන අතරතුරේදී අපි මේ වටේ තියෙන ටිකත් මේ විදිහට මැද්දෑවට ගන්න ඕන. එතකොට තමයි අපේ මේ බටර් ටික බටර් විතර නේ අපි හදන ඕන මිශ්‍රණයක් බීට් කරනකොට අපි වටේ තියෙන ඒවා මැද්දෑවට මේ විදිහට ගන්න ඕන. ඊළඟට අපි මේ අපේ මිශ්‍රණයට බිත්තර එකින් එක වරකට එක බෑගින් දාගෙන හොඳින් මේක බීට් කරගන්න ඕන. දැන් මම මගේ අන්තිම බිත්තරෙත් මේකට එකතු කරගන්නවා. ඊළඟට අපි මේකට අපේ සීනි මේ වගේ ටිකෙන් ටික එකතු කරගන්න ඕන. ඒ ඔක්කොම සීනි ටික දාගෙන මම මේ බීට් කරන්නේ. ඊළඟට අපේ වෙන්න තේ හැඳලත් අපි මේකට දාගෙන අපි මේක ටිකක් බීට් කරගමු. ඊළඟට අපේ මේ පිටි මිශ්‍රණය අරගෙන අපේ මේ බැටර් එකට දාලා මේක මේ විදිහට පරිස්සමට කවලම් කරන්න ඕන. ඔයාලා එකපාර පිටි මිශ්‍රණය මේකට එකතු කරගන්න එපා. ඒක කොටස් වශයෙන් ඔයාලා මේ බැටර් එකට එකතු කරගන්න. ඉතින් අපි මේ විදිහට කවලම් කරගත්ත පස්සේ අපේ මේ කිරිකෝප්ප කාලා මේකට දාලා මේකත් හොඳ මිශ්‍ර කරගන්න ඕන. ඊළඟට අපි මේ වගේ ඔයිල් පේපර් එකක් දාලා ඒකට බටර් ටිකක් ගාගත්ත තැටියක් අරගෙන තියෙනවා. මගේ මේ තැටිය කිලෝ එකේ කේක් හදන තැටිය. කියන්නේ මේකේ දිග අඟ 9මාරයි, පළ 7 වගේ. ඉතින් ඔයාලට පුළුවන් මේකට ඔයාලා කැමති හැඩයක කිලෝ එකේ කේක් තැටියක් අරගන්න.
ඊට පස්සේ අපි මේකේ තියෙන මේ වායු බුබුලු ටික යන්න මේ විදිහට හරි දෙතුන් පාර මේ විදිහට කරගත්ත පස්සේ දැන් අපි මේක oven එකට දාගමු. දැන් අපි ඊළඟට මේක oven එකට දාගත්තට පස්සේ celsius අංශක 160 උඩයි යටයි දෙකම දාගෙන මේක විනාඩි 40ක් 50ක් අතර කාලයක් මේක හොඳින් බේක් කරගන්න ඕන. ඉතින් ඔයාලට පුළුවන් මේක 180 දාගෙන විනාඩි 35ක් 40ක් වගේ කාලයක් ඇතුළත මේක බේක් කරගන්න. නමුත් මම අද මේක අඩු උෂ්ණත්වයකදී වැඩි කාලයක් යටතේ තමයි අද මම මේක බේක් කරගන්නේ. මොකද ගොඩක් කට්ටිය කියනවා අපේ කේක් එක ඉක්මනට පිච්චෙනවා. ඒ වගේ හේතු මග අරින්න තමයි මම අද මේක කරන්නේ. ඉතින් අපි බලමු මේක බේක් වුණාට පස්සේ කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ අද දවසේ අපි හදාගත්ත අපේ චොකලට් කේක් එක. ඉතින් මම දැන් මේක oven එකෙන් එළියට අරගෙන කූලින් රැක් එකක අනිත් පැත්ත හරවලා තමයි මේ තියෙන්නේ. කියන්නේ උඩට එන පැත්ත යට පැත්තට හරවලා තමයි අපි මේක නිවෙන්න දෙන්න ඕන. ඉතින් මම දැන් මේකේ අපේ ඔයිල් පේපර් ටික අයින් කරගත්තා. ඉතින් ඔයාලට පේනවා ඇති ඇත්තට මේක අපි අර සාමාන්‍ය විදිහට අපේ කේක් එකේ හොඳ පාටක් තියෙනවා. ඒ වගේම තමයි මේක හරිම soft. හරියට. ඉතින් අපි දැන් මේක මේ විදිහටම හොඳින් නිවෙන්න දෙන්න ඕන. නිවුණාට පස්සේ තමයි අපිට මේකෙන් කෑලි කපා ගන්න පුළුවන්. ඒ වගේම මේක අයිසිං කරනවා නම් අයිසිං කරන්නත් ඕන. මේ විදිහට හොඳට නිවෙන්න දීලා. ඉතින් ඔයාලත් මේ වගේ රසවත් විදිහට චොකලට් කේක් එකක් හදලා ඔයාලගේ ගෙදර කට්ටියත් එක්ක රස විඳින්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ බලන්න ඕන නම් ඔයාලා මාව අදම subscribe කරලා තියාගන්න. ඒ වගේම subscribe button එක එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගත්තොත් අපේ අලුත්ම notification ඔයාලට ඒ වෙලාවම ලබා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් පුංචි like එකක් දාලා තව කෙනෙක්ට බලන්න share කරන්න. ඔයාලගේ වටිනා අදහස් කමෙන්ට් බොක්ස් එකේ පළ කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් රසවත් වැදගත් වීඩියෝ එකකින් ඔයාලා හමු වෙනකම් ඔයාලට සුබම සුබ දවසක්.